Hello children, how is it going? I think you are fine. Welcome back to learn another lesson. Today, we are going to learn the third lesson of Unit 9, Sugar or Sand. So, get ready with your Grade 6 pupils book. Are you ready to learn? Alright, let's start our lesson. Children, in today's lesson, we are going to learn about pronouns. අද අපි ඉගෙන ගන්න යන්නේ pronouns ගැන. සිංහල භාෂාවෙන් නම් අපි මේවට කියනවා සර්වනාම පද කියලා. හොඳයි. එහෙනම් අපි මුලින්ම බලමු pronouns කියන්නේ මොනවද කියලා. Children, what are pronouns? Now, look at this essay. දැන් ඔයාලා හිතන්න මම රචනාවක් ලියනවා කියලා. My mother කියන මාතෘකාව යටතේ. මම මෙන්න මෙහෙම වාක්‍ය ටිකක් ලියනවා. My mother is Niluka. My mother is 50 years old. My mother helps me with my studies. මේ විදිහට අපිට මේ රචනාවේ වාක්‍ය කිහිපයක් ලියන්න පුළුවන් නේ. ඒ වගේම මේ රචනාව අපිට මෙන්න මේ විදිහට ලස්සන කරන්නත් පුළුවන් නේද? බලන්න මේ වාක්‍ය ටික මම මෙන්න මේ විදිහට ලියවොත් එහෙම. My mother is Niluka. She is 50 years old. She helps me with my studies. මෙතනදී මම my mother කියලා නැවත නැවත කියන්නේ නැතුව ඒ වෙනුවට she කියන වචනය භාවිත කරලා තියනවා නේද? ඉතින් දුවේ පුතේ බලන්න මෙතනදී my mother කියලා කියන්නේ නාමපදයක් නේද? noun එකක් නේද? ඉතින් මේ my mother කියන noun එක නේද මෙතන she ඇය කියලත් සඳහන් කරලා තියෙන්නේ. ඉතින් මේ විදිහට my mother කියන නාමපදය වෙනුවට she කියලා අපිට pronoun එකක් භාවිත කරන්නත් පුළුවන්. ඉතින් දුවේ පුතේ දැන් ඔයාලා දන්නවා යම්කිසි නාමපදයක් noun එකක් වෙනුවට අපි භාවිත කරන වචන වලට අපිට pronouns සර්වනාම පද කියලා කියන්න පුළුවන් බව. So, in this sentence, she is a pronoun. Do you get it? Right. Now look, children, a pronoun is a word that represents a noun. For example, my mother is Niluka. She is 50 years old. So, in these two sentences, the noun my mother is represented by the pronoun she. So, she is a pronoun. Okay, children, now you can copy down this note into your writing book under the topic pronouns. Duwe pote den oyala me deela thiyena satahana oyala ge liyena pote pronouns kiyana maatrukawa yatate satahan karaganna. හොඳයි දුවේ පුතේ දැන් අපි මේ pronouns වලට උදාහරණ කිහිපයක් බලමු. Children, now we are going to discuss some examples for these pronouns. හොඳයි මුලින්ම මට කියන්න බලන්න how you can describe yourself in English. කොහොමද මම කියලා ඉංග්‍රීසි භාෂාවෙන් කියන්නේ? Yes, the pronoun that we use to talk about me is I. මම කියලා කියන්න අපි I කියන pronoun එක භාවිත කරනවා. I මම. එහෙනම් අපි කියලා කියන්නේ කොහොමද? We. We අපි. ඔයා ඔබ කියලා කියන්නේ කොහොමද? Yes. You. You ඔබ ඔයාලා කියලා කියන්නත් you කියන වචනෙම තමයි අපි භාවිත කරන්නේ. එහෙනම් අපේ ඉදිරියේ ඉන්න කෙනෙක් හෝ කිහිප දෙනෙක් ගැන කියන්න you කියන pronoun එක භාවිත කරන්න පුළුවන්.
ඒ වගේම ඈත ඉන්න පිරිසක් ගැන කතා කරන්න භාවිත කරන ප්‍රොනවුන් එක මොකක්ද? ඔවුන් කියලා කියන්න. ඔව්. ඔවුන් කියන්නේ අපි they. They කියන ප්‍රොනවුන් එක භාවිත කරලා. ඒ වගේම ඇය කියලා අපි කියන්නේ කොහමද? Yes. ඇය කියන්න අපි භාවිත කරන්නේ she කියන ප්‍රොනවුන් එක. ඇය. එවගේම ඔහු ඔහු කියන්න අපි භාවිත කරන්නේ he කියන ප්‍රොනවුන් එක. ඊළඟට ඌ ඒක යම්කිසි සතෙක් ගැන යම්කිසි දෙයක් ගැන කතා කරන්න භාවිත කරන ප්‍රොනවුන් එක මොකක්ද? Yes, that is it. It. It කියන ප්‍රොනවුන් එකෙන් ඌ ඒක කියන අර්ථයන් දෙනවා. ඉතින් මම හිතනවා ඔයාලා මේ වෙන විට මේ ප්‍රොනවුන් සියල්ලෙහි අර්ථ දන්නවා ඇති කියලා. ඒ වගේම දුවේ පුතේ ඔයාලට මේ ප්‍රොනවුන්ස් එකක් හෝ දෙකක් හරි පටලැවෙනවා නම් අනිවාර්යයෙන්ම ප්‍රොනවුන්ස් ටික ඔයාලගේ ලියන පොතේ ඒවායේ තේරුම් සමග ලියාගෙන පාඩම් කරගන්න. මොකද ඉංග්‍රීසි භාෂාව කතා කිරීමේදී ලිවීමේදී මේ ප්‍රොනවුන්ස් නැතුව අපිට ඉදිරියට යන්න බෑ. අනිවාර්යෙන්ම ඔයාලා මේ ප්‍රොනවුන්ස් ඒවායේ අර්ථ සමග දැනගෙන ඉන්න ඕනේ. Okay, back to the lesson. Children, we call these pronouns I, we, you, they, he, she, it as subject pronouns. දුවේ පුතේ මේ අපි කතා කරපු pronouns වලට අපි කියනවා subject pronouns කියලා. ඒවට විශේෂ නමක් දීලා තියෙනවා subject pronouns කියලා. හොඳයි. දැන් අපි බලමු ඇයි මේවට subject pronouns කියලා කියන්නේ කියලා. Now we are going to learn about subject pronouns. Now look at this sentence. Read it with me. I will help Ruan. මම රුවන්ට උදව් කරාවි. එහෙනම් මෙතනදී I කියන්නේ ප්‍රොනවුන් එකක් නේද? මම කියන අර්ථය දෙන ප්‍රොනවුන් එක තමයි I කියලා කියන්නේ. හොඳයි. දැන් මට කියන්න බලන්න මෙන්න මේ වාක්‍ය. අපි රුවන්ට උදව් කරාවි. කොහොමද ඉංග්‍රීසි භාෂාවෙන් කියන්නේ? අපි රුවන්ට උදව් කරාවි කියලා. Yes. We will help Ruan. We will help Ruan. ඒ විදිහට මට කියන්න බලන්න මෙන්න මේ වාක්‍ය ටිකත්. ඔයාලා රුවන්ට උදව් කරාවි. You will help Ruan. ඔවුන් රුවන්ට උදව් කරාවි. They will help Ruan. ඇය රුවන්ට උදව් කරාවි. She will help Ruan. ඔහු රුවන්ට උදව් කරාවි. He will help Ruan. ඌ රුවන්ට උදව් කරාවි. It will help Ruan. හොඳයි. මේ විදිහට අපි කලින් කතා කරපු ප්‍රොනවුන්ස් හතම භාවිත කරලා දැන් වාක්‍ය හතක් නිර්මාණය කරා. ඉතින් දුවේ පුතේ බලන්න මෙතන තියෙන I, we, you, they, she, he, it කියන ප්‍රොනවුන්ස් සියල්ල භාවිත කරලා තියෙන්නේ මේ වාක්‍යයේදී උක්තයන් ලෙස නේද? මේ වාක්‍යයේ will help කියන ක්‍රියාව කරන්නේ මේ pronouns ටිකනේ. ඉතින් මේවා තමයි මේ sentences වල තියෙන subjects, උක්තයන්. ඉතින් මේ විදිහට වාක්‍යවල subject එක උක්තය විදිහට භාවිත කරන්න පුළුවන් pronouns වලට අපි කියනවා subject pronouns කියලා. පැහැදිලිද? එහෙම තමයි මේ pronouns වලට නම වැටලා තියෙන්නේ. හොඳයි. දැන් ඔයාලා දන්නවා subject pronouns කියන්නේ මොනවද, ඇයි ඒවට එහෙම කියන්නේ කියලා. දැන් මට කියන්න බලන්න මේ වාක්‍යවල verb එක මොකක්ද?
Yes, that is will help. Will help කියන්නේ මේ sentences වල verb එක. ඒ වගේම අද දවසේ මේ pronouns පාඩමේදී ඔයාලට subject pronouns විතරක් නෙමෙයි object pronouns ඉගෙන ගන්නත් තියෙනවා. ඉතින් දැන් අපි ඉගෙන ගන්න හදන්නේ මොනවද ඒ object pronouns කියලා. Children, now we are going to learn about object pronouns. These are those object pronouns. Me, us, you, her, him, them, it. ඔයාලා මේ වචනත් වාක්‍යවල යෙදෙනවා දැකලා ඇති. හොඳයි අපි බලමු කොහොමද මේ වචන නිවැරදිව වාක්‍යවල ලියන්නේ කියලා. ඒකන කතා කරන්න මම කලින් අපි කතා කරපු වාක්‍ය ටිකම ගන්නම්. ඉතින් ඔයාලා දන්නවා දැන් මේ වාක්‍යවල රුවන් කියලා කියන්නේ ඒවායේ ඔබ්ජෙක්ට් එක කියලා. ක්‍රියාවට වාජනය වෙන දේ කියලා. මම උදව් කරන්නේ කාටද රුවන්ට. මේ විදිහට ක්‍රියාවට වාජනය වෙන දේටනේ අපි ඔබ්ජෙක්ට් එක කියලා කියන්නේ. හොඳයි. දැන් මට කියන්න ඕනේ මේ පළවෙනි වාක්‍ය වෙනස් කරලා මෙන්න මෙහෙම. මම මටම උදව් කර ගන්නවා. මම උදව් කරાવી මට. කොහොමද මේ වාක්‍ය ලියන්නේ? I will help me. මම මට උදව් කරાવી. පැහැදිලිද? Right. ඊළඟ වාක්‍ය වෙනස් කරලා කියන්න එහෙනම් මට. අපි අපිට උදව් කරાવી. We will help us. ඔබ ඔබට උදව් කරાવી. You will help you. ඔවුන්ට උදව් කරાવી. They will help them. ඇයට උදව් කරાવી. She will help her. ඔහුට උදව් කරાવી. He will help him. ඌටම උදව් කරાવી. It will help it. ඉතින් ඔයාලට පැහැදිලි ඇති මේ විදිහට වාක්‍යවල ඔබ්ජෙක්ට් එක විදිහට අපි ප්‍රොනවුන්ස් භාවිත කරද්දී ඒවායේ යම්කිසි වෙනස් වීම සිදුවනවා. ඉතින් දුවේ පුතේ ඔයාලා මතක තියාගන්න ඕන කාරණය තමයි මේ විදිහට යම්කිසි වාක්‍යයක ඔබ්ජෙක්ට් එක විදිහට ලියන්න පුළුවන් ප්‍රොනවුන් වලට අපි කියනවා ඔබ්ජෙක්ට් ප්‍රොනවුන්ස් කියලා. හොඳයි. මං හිතනවා දැන් ඔයාලට පැහැදිලි ඇති කියලා subject pronouns කියන්නේ මොනවද ඒ වගේම object pronouns කියන්නේ මොනවද කියලා. අපිට වාක්‍යයක උක්තය විදිහට භාවිත කරන්න පුළුවන් pronouns වලට අපි subject pronouns කියනවා. ඒ වගේම object එක විදිහට භාවිත කරන්න පුළුවන් pronouns වලට object pronouns කියලා කියනවා. Children, a subject pronoun indicates who or what performs the action of a sentence. And an object pronoun indicates who or what receives the action. හොඳයි එහෙනම් දැන් ඔයාලට පුළුවන් මේ දීලා තියෙන නෝට් එක මේ විදිහටම ඔයාලගේ ලියන පොතේ සටහන් කරගන්න. Well, I think you have written the note. So let's continue our lesson. ඉතින් දුවේ පුතේ දැන් ඔයාලට පුළුවන් වෙන්න ඕනේ මෙන්න මේ විදිහේ වගුවක් දුන්නොත් එහි subject pronoun එකට අදාළ object pronoun එක හෝ object pronoun එකට අදාළ subject pronoun එක නිවරදිව හඳුනා ගන්න. If we discuss further, I මම කියන subject pronoun එකට අදාළ මම කියන අර්ථයම දෙන object pronoun එක වෙන්නේ me. We අපි එහි object pronoun එක වෙන්නේ us. You ඔයා නැත්නම් ඔයාලා කියන subject pronoun එකේ object pronoun එකත් youම තමයි. He ඔහු කියන subject pronoun එකේ object pronoun එක වෙන්නේ him. She
අය කියන subject pronoun එකේ object pronoun එක වෙන්නේ her. ඒ වගේම ඌ ඒක කියලා කියන්න භාවිත කරන it කියන subject pronoun එක අපි object pronoun එකක් විදිහට එලෙසම ලියනවා. own කියලා කියන they කියන subject pronoun එකේ object pronoun එක වෙන්නේ them කියන වචනය. හොඳයි. දැන් අපි බලමු අද පාඩම කොහොමද ඔයාලගේ pupils book එකේ හඳුන්වලා දීලා තියෙන්නේ කියලා. Children, now we are going to look at the learning point in this lesson. So that, turn to page number 91 of your pupils book. Here it is. Now let's read this learning point. Pronouns. Study these sentences. I am Andre. You gave me an egg. We are friends. You taught us English. You and I are friends. I will help you. My father is at home. Please meet him. Your mother is very kind. I like her. My pet is a cat. I always play with it. They are my friends. I study with them. So children, in all these sentences, you can see some words printed in red color. Those are pronouns. Now look at the given table in it. There, they have given us subject pronouns with their object pronouns. And it is said that a pronoun is a word that takes the place of a noun. හොඳයි දුවේ පුතේ මේ වෙන විට අපි pronouns ගැන ගොඩක් දේවල් කතා කරා. එහෙනම් දැන් අපි අද දවසේ activities වෙත යමු එමු. So children, now let's do some activities to practice those pronouns. First, turn to page number 91 of your pupils book. There you can find out activity 5. Here it is. Read the question with me. Activity 5. Circle the pronouns in the sentences below. Some sentences have more than one pronoun. මේ දීලා තියෙන වාක්‍යවල pronouns circle කරන්න round කරලා දක්වන්න කියලා කියනවා. ඒ වගේම කියනවා සමහර වාක්‍යවල එක pronoun එකකට වඩා තියෙනවා කියලා. ඉතින් දැන් ඔයාලා මේ දීලා තියෙන වාක්‍ය තනියම කියවන ගමන් ඒවායේ pronouns හොයලා circle කරලා ඉන්පසුව වීඩියෝ එක play කරන්න අපි දෙවන ඔයාලගේ පිළිතුර නිවැරදිද කියලා බලමු. So children, first I'll give you the opportunity to read these sentences and find and circle the given pronouns in each sentence. After completing that, you can play the video to check your answers. Finished? Okay, let's check your answers. Look at the first sentence. She went to the shop with Abdul. Yes, the pronoun in this sentence is she. So you have to circle it like this. Look at the second sentence. Every day, Supipi goes to school with them. What's the pronoun in this sentence? Yes, that is them. Third one, at the shop, the cashier gave her some change. Have you found a pronoun in this sentence? Yes, that is her. Number four,
Every morning he goes for work. What is the pronoun in this sentence? Yes, that is he. Number 5. I enjoyed the food he brought. What's the pronoun in this sentence? Yes, here you can find out two pronouns. They are I and he. Number 6. We played with the puppy, then gave it a biscuit. Yes, the pronouns that appear in this sentence are we and it. Number 7. Did you see the house we built? Yes, the correct answers are you and we. Number 8. I brought it for me. Yes, in this sentence you can find out three pronouns. What are they? I, it, and me. Next one. We went to the ground. Yes, the pronoun is we. And look at the last one. The dog wagged its tail as it was friendly. So tell me, what are the pronouns that you can find out in this sentence? Yes, there are two pronouns. They are it and its. In my activity, there are subject pronouns, object pronouns. ඒවගේම දුවේ පුතේ අපි කතා කරපු pronouns වර්ග දෙක හැරෙන්න තවත් pronouns වර්ග ගණනාවක් ඉංග්‍රීසි භාෂාවේ තියෙනවා. ඉතින් ඒවායින් කිහිපයකුත් මේ activity එකේදී ඔයාලට හොයාගන්න පුළුවන්. ඉතින් ඒ අනිකුත් pronouns ගැන මම වැඩිදුර කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. අද අපි ඉගෙන ගන්නේ subject pronouns සහ object pronouns විතරයි. ඔයාලා ඉහළ පන්තිවලට යද්දී ඒවා ගැනත් ඉගෙන ගන්න පුළුවන් වේවි. හොඳයි. දැන් අපි බලමු අද දවසේ ඊළඟ ඇක්ටිවිටි එක. Children, our second activity is on page number 92 of your pupils book. Let's do activity 6 now. Here it is. Match the word or group of words on the left with the correct pronoun on the right. වම්පස තියෙන වචන හෝ වචන කණ්ඩායම් දකුණු පස තියෙන ප්‍රොනවුන් සමග ගලපන්න කියලා තමයි අපිට මේ ඇක්ටිවිටි එක දීලා තියෙන්නේ. හොඳයි එහෙනම් මුලින්ම ඔයාලා පිළිතුරු ලියලා සුපුරුදු පරිදි වීඩියෝ එක ප්ලේ කරන්න මේ ඇක්ටිවිටි එකේදීත් අපි පසුව බලමු ඔයාලගේ පිළිතුරු නිවැරදිද කියලා. Okay children, now you can match your answers and play the video to check them. I think you have completed this activity, so let's check your answers. The first one is Shereen and I. Mama saha Shereen. එතකොට සිංහලෙන් හිතන්න මුලින්ම අපි මෙතනදී භාවිත කරන pronoun එක සර්වනාම පදය මොකක්ද? මමත් එක්ක තව කෙනෙක් ඉන්නවා නම් අපිට own කියලා කියන්න බැහැනේ. මම එතනදී ඇතුළත්නේ. ඒ කියන්නේ අපි කියන අදහස එන්න ඕනේ. ඒ නිසා ඔයාලා ගන්න ඕන answer එක වෙන්නේ V. V is the correct answer. Number 2, Murali. Murali කියන්නේ පිරිමි ළමයෙක්ගේ නමක්නේ. එහෙනම් අපි ගන්න ඕන answer එක වෙන්නේ he. Supipi. Supipi කියන්නේ ගැහණු ළමයෙක් නිසා අපිට ඇය she කියන answer එක ගන්න පුළුවන්. The big truck. විශාල ට්‍රක් එක කියද්දී යම් කිසි දෙයක් එනම් ඒක කියන it කියන answer එක ගන්න පුළුවන්. ඊළඟට boys and girls පිරිමි ළමයි සහ ගැහණු ළමයි කියලා කියද්දී අපිට ගන්න පුළුවන් own they කියන answer එක.
පැහැදිලි ද? Okay, now you can tick your answers and put your marks out of 5 for this question. ඒ වගේම දුවේ පුතේ මම විශේෂයෙන්ම මතක් කරනවා ඔයාලා මාත් එක්ක මේ වගේ ඇක්ටිවිටීස් කරද්දී ඔයාලගේ pupils book එකේ කිසිම දෙයක් සටහන් කරන්න එපා. ඔයාලා ඒ සඳහා වෙනම ලියන පොතක් තියාගන්න. ඔයාලගේ ලියන පොතට ඒ ඇක්ටිවිටීස් වෙනම කොපි කරගෙන ඔයාලගේ පිළිතුරු සටහන් කරන්න. ඔයාලගේ පෙළ පොත් ලැබෙන වසරේ පාසලට පැමිණෙන නංගිල මල්ලටත් භාවිත කරන්න පුළුවන් වෙන විදිහට අපි පරිස්සමින් පාවිච්චි කරමු. ඒ වගේම ඔයාලා ලියන පොතේ මේ අභ්‍යාස පැහැදිලිව ලියන තරමට පිරිසිදුව වැඩ කරන තරමට ඔයාලට ඉංග්‍රීසි භාෂාවට තියෙන ආසාවත් වැඩි වෙනවා. හොඳයි. එහෙනම් දැන් අපි අපේ ඊළඟ ඇක්ටිවිටි එක මොකක්ද කියලා බලමු. Children, now look at activity 7 on the same page of your pupils book. This is it. Activity 7. Write a pronoun to replace the underlined words. මෙතනදි දුවේ පුතේ ඔයාලට කියන්නේ මේ දීලා තියෙන වාක්‍යවල යටින් ඉරියඳි පදවලට ගැළපෙන pronouns භාවිත කරමින් මේ දීලා තියෙන වාක්‍ය නැවත ලියන්න කියලා. පැහැදිලිද? පළවෙනි වාක්‍ය අපිට දීලා තියෙනවා Fatima loves to sing. එතනදි ෆාතිමා කියන වචනයට ගැළපෙන ප්‍රොනවුන් එක භාවිත කරලා අපි මේ වාක්‍ය නැවත ලියන්න ඕනේ. ෆාතිමා කියන්නේ ගැහණු ළමයෙක්නේ. එහෙනම් ෆාතිමා වෙනුවට අපිට ඇය කියන අර්ථය දෙන ෂී කියන ප්‍රොනවුන් එක භාවිත කරලා වාක්‍ය ලියන්න පුළුවන් නැවත මෙන්න මෙහෙම ෂී ලව්ස් ටු සිං. ෂී ලව්ස් ටු සිං. Is it clear? Right. Now you can write your answers for this activity too. හොඳයි දැන් එහෙනම් ඔයාලා මේ ඇක්ටිවිටි එකටත් පුරුදු පරිදි ඔයාලගේ පිළිතුරු ලියන්න. Have you all finished? Okay, let's check your answers. Activity 7. The first one is Fatima loves to sing. So we can replace the word Fatima with the pronoun she. The correct answer is she loves to sing. ඔයාලා මෙතනදි මේ වාක්‍ය සම්පූර්ණයෙන්ම ඔයාලගේ ලියන පොතේ ලියන්න ඕනේ. Right. Now look at number 2. Rahul and Damsara enjoy listening to songs. එහෙනම් රහලුයි දම්සරයි කියන්නේ දෙන්නෙක්. එයාලා තමයි සින්දු අහන්න කැමති. එහෙනම් own කියන අර්ථයෙන් pronoun එක මොකක්ද? Yes. That is they. They enjoy listening to songs. Number 3. Pramod will sing a song with Purni. Yes, Pramod වෙනුවට අපිට ඔහු he කියලා කියන්න පුළුවන්. ඒ වගේම Purni කියන්නේ මෙතනදී ගැහණු ළමයෙක් නිසා අපිට ඇය කියන pronoun එකක් භාවිත කරන්න පුළුවන්. ඒ වගේම මෙතනදී Purni කියන්නේ object pronoun එකක් නිසා අපි භාවිත කරන්නේ she නෙවෙයි her කියන වචනය. So the correct answer is He will sing a song with her. Number 4. Pramoda has a beautiful voice too. Pramodataත් ලස්සන කණ්ඩහරක් තියෙනවා. මෙතනදී වා මේ වචනය Pramoda කියලා කියෙව්වොත් he කියන answer එක ගන්න පුළුවන්. ඒ වගේම Pramoda කියලා කිව්වොත් she කියන answer එක ලියන්න පුළුවන්. Right. Number 5. The concert will be held tomorrow. Concert කියන්නේ සංදර්ශනය එනම් ඒක. දුවේ පුතේ මෙතනදී underline වෙලා තියෙන්නේ the concert කියන සම්පූර්ණ වචන දෙකම. එහෙනම් අපිට answer එක ලියන්න පුළුවන් it. It will be held tomorrow. It will be held tomorrow. ඔයාලා බලන්න the කියන article එක නැතුව නේද ඔයාලා පිළිතුරු ලියලා තියෙන්නේ කියලා. හොඳයි. අන්තිම එක Fatima and I will sit in the front row. ෆාතිමයි මමයි ඉදිරි පෙළ වාඩි වෙවි. එහෙනම් මමත් ඉන්න නිසා තවත් කෙනෙක් එක්ක ආන්සර් එකේ ඉන්නේ we.
We will sit in the front row. All right, children, that's all for today. So here comes your homework. Complete with the subject personal pronoun. මෙතනදී ඔයාලා නිවරදි subject pronouns භාවිත කරලා මේ දීලා තියෙන වාක්‍ය 10 සම්පූර්ණ කරන්න. ඔයාලට මේ activity එක copy කරගන්න පහසු වෙන්න මම මේ homework activity එක මේ video එකේ description box එකේ සඳහන් කරන්නම්. To wrap up, today in this lesson you learned pronouns. Pronouns are the words that we use to represent nouns. There we learned two types of pronouns. They are subject pronouns and object pronouns. A subject pronoun indicates who or what performs the action of a sentence, and an object pronoun indicates who or what receives the action. And also we discussed examples for each pronoun category. As we did a lot of activities to practice all these pronouns, I think you can use them easily when you make new sentences. I'm happy to help, so don't forget to hit the like button of this video and subscribe to not miss a video. Thank you for watching this lesson. I hope to see you again soon. Bye for now. Stay home, stay safe. I am Sagar Teacher.